कलवर उदयन स्वयं महारात्र इतमत पेजन कई सौंदर युवती कामरवल निधि आन मलवर अक्षण मलवर उलिया दिमटकोट पद चतु पौकलिक आयतन परपाल निलधारण प्रख्यावकृतवी अय अविवाहक तरुणियम हिटे बहु विवाह योजना पेमीत ऐसुवकट तम कवित प्रकाशन कला दिमोप्यंद बहु एविटली कला ऐसुवकुटवत कंडुने सहोदर अंत दिन विवाह भी ओंट तर अंत चतुगे वयस के वियामकन ऐ तेन इतान हेड चरतुन अय किसी कुत्समक बहु एंगेलुम कंपेदन आयतने निहड चरित चतु इतमत निहतमान तरुणी कलिस हेदिवत ऐ आडंबर कार्य कलिस कौरवत ऐ हेदिन ओ ये नेते ऐ ओनेम आयकुट निरंतरेन्म सिनावकिन संग्रहकरण निसावेन्मय चतु मवट पेवस्वे मव के उकुलट हिस तबागे रात्र चतुके पिया चतुट कथा कला पुते पोटक मेहटावना चतु पेमन पिया असलिन वाड़गत्ता चतु इसे पोटी तैर पुते अपिट हेमदाम चीवत्न बेने कोई वेले हरी अम्मई ममई मेरे अयल त्यागी जीवते हतागिनी वर मगे पुता वितरे ताम तनियमेने ओया हुमेने कपिट लोकु बरक ओयाव बरकेलने मेकियाने ए तो एक अविवाहक व इनक देमोपियंट बरक पुते ओट हेम सप संपतक मते येनवा अपिट होंद तनके कटियुत करन्नत पुलवा ओट कउरु हरी इनवनम अपिट कियन अपि होयल बर अनी ताते मट हेम केनेक नै एत अनी मन दन्नी नै ताते किया चतु कामरे वित दिव किया दियनियगे अमुतु हेसरीमनिस पेयट कुतुहलयक एतुना नोनि पोड्डक बेलुवनं केल्ल ऐ ओहोम इन्ने केला किया गन्न बेरि देयक्वत हिते तियनवद दन्ने नैने ओया पोड्डक केल्लट अदरिन कथा कल्ल बलन्न नोने चतुगे पिया तम बिरिंदट पेवस्वे दियनिय एक्वर्म कामरेट दुवकेनगे आकारिय गन सिताकतन हेके निसै दियनियगे सिते विवाहयट बलपान कुमक्को एत एय केसे हो तनगत युतुमै उस्तस रेकियावकन युत चतुट विवाहेट अकमतिवीमट हेतुवक नोमेत ऐगे सौंदरत्वयद अडुवक निहतमाने कतिगुण वलिन हेबि तरुणियगे ऐ विवाह करगनीमट पेमिनि तरुणीन ऐट केमति ओद ऐ अकमति ओये मट पेदैन्म मेरि करन्न किया ओन मगे हरिमे एत मेवर ऐट तम मवट ऐत्त हेलिकिरीमट सिदुणा अने अम्मे मं कोहमद मेरि करन्ने मट रैट हेनेन मूत्र पिट वेनवा इतिन मं कोहमद केनेक एकेकट जीवत वेन्ने मट लज्जावट पत् वेन्न वेने अम्मवत माव तेरुंगन्न अम्मे मट मेक काटवत कियन्न बैनि अम्मे चतो अंडमिन मवट सियल्ल पहेदिलि करन्नटुणा तम तेनिय मलवर ओहट पसुन इंदेन मुद्रा पिट वेन बव ऐ देन सेटियत मेपमने कलक दिस्से ऐ एन पीडा वेन्दि बव मव तेरणु सिटिया मलवर वीमेदी ऐ तनिवी ऐति निसा तनिकम दोषयक हेतुवेन मे सिदुवेन बव चतुगे अत्तम्मा पेवसुवा ऐ तनियोम निदागिन सिटेते निंदेदी मलवर वीम निसा तनिकम दोषय बलपा ऐति बव ऐगे विश्वासे उना चतु मलवर वन विट ऐगे वयस औरदु दहतरकी एतन पटनम चतुट रैनिंदेन मुद्रा पिटवीम तवमत सिदुवे एहेत ऐ ए किसुवकुटत पेवसुवे नत मवसिता सिटिये एम कैटलो विसंदी एते कियाई एहेत तीनिय एन पीटा विदिन पव मतक वन विट ऐ बोहो कनसालेट पत्तुना मेट किसे हो विसंदुमक सयागति युतु यान ऐ सितुवा सत्तकिनम दरिया पेडवियट पत्वीम ऐत अतिथिय सलकुवे मंगल्यक लेसि पौले सामाजिकयन नैद हितवतुन एक्रोक उये अलुत जीवितयक अरंभ तरुण दियनियगे मुहुण बलागेनीमट तरुणियकगे देवनि इपदीम कियाद गेमियन अतटत मेम कटियुत सलकन बव पेवसे मेम मलवर उत्सवयद एदा वगेम अतटद पवत्वने तम दियनियटद विशेषत्वयक एक्वर मलवर चारित्र कियाद एम चारित्र कडुवीमेन मलवर ओ दरियगे जीवितयट बलपैम केल्लकरन्नेद अनादि गटलु कीपयक मेहदी समहरु अतटत विश्वास करनवा मलवर चारित्र नियमाकारेन इट नोवीमेन ऐट ऐतिवेहके अहितकर बलपैम ऐतिवन्नेद यन्न देमोपियन अतटत विश्वास करनवा
දරියන් වැඩවියට පත්වීම යනුවෙන් අදහස් කරන්නේ මූලික වශයෙන් ශාරීරික වෙනස්කම් කීපයක්. එදා අපේ සමාජයේ වැඩිහිටියන් කල වයසට පැමිණියට පසු දේනියන්ගේ මල්වර දිනයට කල් තියාම සූදානම් වුණා. අද නම් මේ සෙනොවේ අඩු වයසෙන් මල්වර වීම හා වැඩි වයසෙන් මල්වර වීම වාසනාව හා අවාසනාව වෙන කරුණු මත පදනම් වූ බවද වැඩිහිටියෝ අදටද විශ්වාස කරනවා. සාමාන්‍ය තරියක් මල්වරුව පසු ඉටු කරන චාරිත්‍රාසිකි. මුලින්ම දේනිය ආරක්ෂිත කුටියක හෝ කාමරයක රැඳවීම සිදු කරනවා. එහිදී කිසිම විටක දැරිය තනි කරන්නේ නැහැ. වැඩිහිටියෙක් හෝ හිතවතියක් ඇගේ තනියට රැඳවීම සිදු කරයි. දැරිය තනි වූ විට අමනුෂ්‍ය ප්‍රේත හා භූත දෝෂ ඇතිවිය හැකියි වැඩිහිටියෝ විශ්වාස කරනවා. ඒ නිසා ඇය අසල යකඩයක් හෝ දැහැගත්තක් හෝ වැනි දෙයක් තබන්නට දෙමව්පියෝ ආමතක නොකළා. මින් අනතුරුව සිදුවන්නේ නැකත්කරුවෙකු වෙතකොස් මල්වර නැකත සාදා ගැනීම. නැකත්කරු මල්වර නැකත ලෙස සුභ කාලය තීරණය කරනවා. එය දැරිය නැවීම සඳහා සුදුසු වේලාවයි. මීට අමතරව නැකත්කරු දැරිය උදැසන ඇඳගෙන සිටි ඇඳුමේ වර්ණය ඇයගේ ගතිගුණ අනාගතයේදී විවාහ ජීවිතය සම්බන්ධ කරුණුද අධ්‍යාපන තත්ත්වයද සඳහන් කරන්නට අමතක නොකරනවා. ඊටපසුව තෙල්වලන් ලිප තැබීමේ චාරිත්‍ය ඉටු කරන්නේ දැරියගේ කිලිපා කිරීමට. මෙහිදී පිරිසිදු මැටි බඳුනක් ගැන දැරිය භාවිතා කළ කිලිට ඇඳුම් පැළඳුම් එම බඳුනේ තමා නෑඹලියකින් වසනවා. මෙහිදී කිලිට රෙදි බඳුන රෙදි නැද්දා විසින් දීපා කරනවා. මේ අනුව කලායන දියක මෙලෙස කරන්නේ දැරියගේ දෝෂ සහ නිවසට ඇතිවිය හැකි දෝෂ මග හරවා ගැනීම සඳහා. දැරිය නැකතට නැවීමේදී ඔයමල් කෙටි හොඳින් පීදී ඇත්නම් විවාහය සාර්ථක වෙනවා. ආර්ථික තත්ත්වයේ එමින්ම දරුපල තිබෙන බවතමයින් පෙන්වම් කරනවා. දැරිය මල්වර ඌ තැන සිට සුබ නැකතට පිවිසෙන අවස්ථා දක්වා පිරිමි හෝ පිළිමි නමුත් දර්ශන වීම වළකාලනවා. මෙහිදී පිරිමි පාර්ශ්වයට අහිතකර බලපෑම්කාරී තත්ත්වයන් ඇති විය හැකි. ඇතැම් පාපකාරී ග්‍රහයින්ගේ බලපෑමින් හා මල්වර කෙල්ලට හසුවීමෙන් පියාට මරණයත් කර දීම සහෝදරයන් හදිසි අනතුරු වලට ලක්වීම වැනි ආපදා ඇතිවිය හැකියයි ජනතාවගේ මතය වෙනවා. මේ සියලු චාරිත්‍ර වාරිත්‍ර මගින් මල්වර වූ දැරියගේ දෝෂ නැති කිරීමක් වශයෙන් සියල්ලෙහිම ඇති වැදගත් වූ කරුණු කාරණා බව සමාජය පිළිගන්නවා. නමුත් සමහර විට මෙම චාරිත්‍ර සිදු නොවූ බව කියමින් දැරියක් මල්වර චාරිත්‍ර නිසි පරිදි ඉටු නොකිරීම නිසා විපත් සිදුවේ යන පිළිබඳව කතාන්දර තියෙනවා. මේ සත්‍යකින්ම වැරදි මතයක් අසත්‍යකි මුලා උවකි එවැනි කතන්දර මල්වර වීමේදී සිදුවන්නේ නැහැ. විද්‍යාත්මක කතන්දරයක් මිස වෙනත් කතන්දරයක් නම් මෙහි නැහැ. මල්වර යක්ෂණිය නිසා තමදුවට ඇතිවි ඇති රෝග තත්ත්වය සූපත් කරගන්නට සියල්ලෝම යකදුරෝ සෑ යන්නට තීරණය කරනවා. ඒ අනුව අපි කතන්දරයේ කතානායිකාව වන චතුගේ මව තම යෙහෙළියක සමග ඇය හඳුනන කපු මහතෙකු වෙත ගියා. තම දියණියගේ ගැටලුව සම්බන්ධයෙන් පැමිණි බවත් එයට පිළියමක් කර දෙන ලෙසත් ඇය කපු මහතාගෙන් ඉල්ලා සිටියා. අදාළ තරුණිය කැඳවාගෙන ආයුතු බව කපු මහතාගේ තීරණේ. චතුගේ මවත් ඇයගේ එහෙලියත් ඉන් පැමිණියේ පසුදා දියණියද කැටුව යන අදහසින්. චතු සවස රාජකාරී නිම වී පැමිණි පසු මව ඇයට පසුදෙන නිවාඩුවක් තමා සමග කපු මහතා හමුවීමට සූදානම් වෙලස පැවසුවා. එදින ඕන් පිටව ගියා. කපු මහතා දේවාලයේ ඇතුළට ඕන් කැඳවා පඳුරු 360ක් බුලත් කොලයක් මත තබා දේවාසනය මත තබා පසකින් වාඩි වෙන ලෙස අනකලා. චතුත් මවත් වැඳ එකක් පසෙන් අසුන් ගත්තා. කපු මහතා එක්කතකින් සීනුව නාදු කරමින් ඇගේ නම කියමින් කණ්ඩලව් කරමින් කඩවර දෙවියන් ඉදිරියේ නොඑක ආකාරයෙන් කණ්ඩලව් කෙරූ කපු මහතා ආරුඩෙන් මෙන් මේ කෙල්ලට තනිකම් දෝෂයක් තියෙනවා. කළු කුමාරය බැලුන වැටිලා මෙයා මල්වර වෙති තනි වෙලා. ඒ නිසා විවාහයක් සිදු වෙන්නේ නැහැ කොහොමත්. දෝෂය අයින් කරලා දාන්න වේ ඉක්මන් කියා කියාගෙන ගියා. තව මොනව හරි දැනගන්න තියෙනවද? කපු මහතා ආරුඩේන් මැසෝ. ඕ දෙවියනි, දොඩට රැට නිදෙන් මුත්‍ර යනවා. ඒක නතර කරගන්න ඕන. ඒකයි කෙල්ල බඳින්න බෑ කියන්නේ. චතුගේ මම කපු මහතාට ආරුඩ වී සිටින කඩවර දෙවියන්ට කිව්වා. පූජාවක් තියලා කළු කුමාර දෝෂය අයින් කරාම එක හරියනවා. කෙසේ වෙතත් ඒ පූජාවට බොහෝ සෙයින් වේදම් වෙන බවද කපු මහතා කියස් සිටියා. නිවසට පැමිණි ඕන් බොහෝ විඩාවට පත්ව සිටියා. සවස නිවසට පැමිණි සැමියාට චතුගේ මව සියල්ල පැවසුවා. ඔහු විශ්වාස කරන්න පුළුවන්ද? කෙල්ල අපි හොඳ ડોක්ටර් කෙනෙක්ට පෙන්නලිමු. චතුගේ පියා අවවාදාත්මක ස්වරයෙන් කිව්වා. එහෙම බෑ යන්නේ කපු මහත්තයා ඔක්කොම දේවල් හරියට කිව්වනේ. ඉතින් කොහොමද බුරු වෙන්නේ? අපි හිට පූජාව කරමු. අපේ කෙල්ලගේ ජීවිතේනේ තවත් බලබල ඉඳලා හරියන්නේ නැහැ කියලා චතුගේ මව සැමියාගේ කීම ප්‍රතික්ෂේප කළා. කෙසේ වෙතත් අවස්ථානයේදී පුද පූජාව සිදු කරනවා. රාත්‍රී 12වන විට සියල්ල අවසන් කෙරුණා. චතුගේ ඉන්නට යන්ත්‍රයක් පවා පෙළඳුවා. දැන් චතුට ගැටලුවක් නැහැ. ඇයට දැන් විවාහ වීමට පුළුවන් යයි කපු මහතා කියස් සිටියා. ඒ දෙමාපියන්ටද සහනයක් වුණා. කපු මහතා සියලු මුදල් දරගෙන යන්නට ගියා. ඒත් පසු දින සිටම චතුට නැවතත් නිදෙන් මුත්‍රා පිටවීම සිදු වුණා. ඉඳ හිට මුත්‍රා පිට නොවන දින නොතිබුණාම නොවේ. ඒ තනිකම් දෝෂය ඉවත් කළ තෙක් සෙතක් වී නොමැති බව දුටු චතුගේ මව කපු මහතා සොයා ගොස් පැහැදිලි කළා.
मनोचिकित्सक वैद्य पी एन विद्याकुलपति महता चतुलो इतर वैद्य पी एन विद्याकुलपति महता विद्याकुलपति महता मेहदी वेडी वाले वैद्य प्रतिकार मीन ඒ වගේම කුඩා සීනුව එපොත් අපි වීඩියෝවක් දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.